Sakadagami. Sakadagami. Anagami. Arihat. Today, Arihat tamai asaiksha. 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 Anagami soan sakadagami anagami saiksha. Saiksha. Today, soan pungilaya. Sakadagami pungilaya anagami pungilaya saiksha. Arihat pungilaya asaiksha. Asaiksha. Can still is some pune, nathikala. May I have chiles theory? May I have omat theory? May now may put some interlagana? Saiksha, Gila. May chiles nasapuaya, some pune nasapuaya, asaiksha, Gila. May the water will hear up. Miri handa nagina singana, we have seen the name. He said, ah, only Sunday singana, Pomasiname, Kalyana, Putta, the Saiksha, the Ede, they are my sinasa. In a way, they will love when Upahasita Saha, Apahasita. Then we have Sita Saha, Apahasita. We have Sita Saha, Apahasita, Deakari, Sinasena, Kalyan. We have Sita Saha, Apahasita, Deakari, Sinasena, Kalyan, Kutakuza, Saichi. Okay? Deakari, Mahatanaga, Mahatanaga, Sinasin, Ne, Kalyan, Kutakuza. Aswali Kanduru Galana Sinava Apahasitana Sharira Yaval Sialama Aswali Kanduru Galana Nikitina Apahasita Kila Sharira Yaval Sialama Solovi Nagaramikana Sinava Apahasitana Gunadarama Yunukara Nuga Lama Kadha Setu E. Vyakari Sinasiti Asupa Siti Etikarane Sita Hasita Dekapamana. When we get Jadi juga asalnya kandungan masih nama apa kasih ter, engkau cari dalam sial dalam sebelum ini takal ini kerana siapa hati kasih ter, guna dalam luka. Ia ni ini anda putar ke dalam ini kan? Guna dalam dia orang kalian putar ke dalam ini anda putar ke dalam ini. Tamae, pada apa kasih ter? Oh, hati. Apa kasih ter? Hati kasih ter. Sini kami. Itu pada hasiluppada kami katakan hasiluppada sitte kerana katakan ini hasiluppada sitte sitte aktifnya penyebabnya adalah sitte saha hasita kira sina dekat bicara ini kerana budur jangan wanser saha pasir tu orang yang wanser lah dekat bicara ini bicara hasita yang oh sitte saha hasita kerana hasiluppada sitte sina apa doang. Betul, hampir itu. Asalnya siapa yang kira nih? Kita boleh aduan dia nama. Betul, kita udah kira dia nama. Buddha, pratek Buddha di kira dia. Kita lihat kata Buddha, pratek Buddha, sah. Anit tengah. Atau asalnya siapa kira koyo dah nama. Jadi betul ni. Asalnya siapa sih nama ini? Kau mesti kira. Asalnya siapa? Tama, kita betul kan? Asalnya siapa? Asaiksha kata mak, kahan lagi ada orang? Asaiksha orang dia tu. Itu na yo. Budu, pasi budu, prah. Jadi, yang koma asaiksha yo. Itu dalam itu na asaiksha kira nama dar. Nae dar ini Buddha sah pasi prati budu jadi pasi budu. Mereka itu itu yang sedang kerana ini. Namun prah kita tidak orang. Rahat bawah tenno na. Terbentuk tenno na asai ikhshya kira wacanya apa kan? Asai ikhshya sinahal ini sikta sah? Hasita. Hasita. Nanti mati ke dalam ini na rahatan manusia lagi. Nanti meten akan na Buddha pratek Buddha adi kira dia na. Nanti na mana rahat meten apa? Rahat. Rahatan nanti arahat. Arahat umma. Arahat kira kata itu. Lebih terasa. Itu yang korban. Eh? Itu orang senang berjumpa dengan orang. Orang kira tu nama tu eh nuan sila berjumpa sebab maharaja nuan sila sial nama sinha sini ini nak kita raih me
සෝමනස්සහගත අසුතුප්පාදයෙන් සිනහ වෙනවා. උන්වහන්සේලා අනිත් සිත්වලුත් සිනහ වෙනවා. හැබැයි මේ සිත ඇතුලේ වෙන උන්වහන්සේලා විතරයි. අනිත් අය ඇතුලේ මේ සිත් මේ සෝමනස්සහගත අසුතුප්පාදයෙන් සිනහ වෙන උන්වහන්සේලා විතරයි. ඒක තමයි මේ කියන්නේ. අකුසල විපාක සිත් 7, කුසල විපාක සිත් 8, ක්‍රියා සිත් 3යි, අහේතුක සිත් 18යි. අහේතුක සිත් දුබල කොටසක් නිසා ඒවායේ සංකාර වේදයක් අභිධර්ම පාළියේ දක්වා නැත. සිත් ගණන් ගැනීමේදී අහේතුක සිත් 18ම අසංකාරක සිත් ලෙස ගණන් ගනු ලැබේ. එතකොට සංකාර වේදයක් මේක පෙන්වන්නේ නැහැ. ඔක්කොම සිත් 18ම අසංකාරක විදියට තමයි ගන්න. අසංකාරක කියන්නේ වෙන කෙනෙක් බලපෑම නෙමෙයි. අපේ මේන්න සිතින් මැති වෙන සිත් ටික කියලා තමයි අසංකාරක කොටක තමයි විදියට තමයි ගණන් කරන්නේ. අහේතුක සිත් 18 ඇත්තේ සෝමනස්සහගත සිත් දෙකකි. එතෙන්දී අපි කතා කරේ සිත සහ හසිත කියන දෙක බුදු පසේ බුදු රහතන් වහන්සේලාට තමයි තියෙන්නේ. විහසිත උපහසිත කියලා සිත් මේ සිනහ වන් දෙක ඇතිවන්නේ කල්යාණ පුතග්ජන සහ සෛක්ෂේ. ඒ කියන්නේ සෝවාන් සකදාගාමි අනාගාමි කියන ආරයන් වහන්සේලාට තමයි ඒ සිතෙන් සිනහ වෙන්නේ. ඒ සිත නෙවෙයි, ඒ ආකාරයට සිනහ වෙන්නේ. ඊළඟට අපහසිත අතිහසිත කියන ශාරීරික සොදවමින් සිනහ වෙන අය කිසි හික්මීමක් නැති පුද්ගලයා තමයි ඒ විදිහට සිනහ වෙන්නේ. අපිට ඒක පුද්ගල වේදේ ගත්තාම අන්ධ පුතන් යන කියලා ගන්න වෙනවා. හරි. එතකොට මෙතෙන්දී අපිට මෙතෙන්දී අපි කතා කරේ මේ සෝමනස්සහගත හසිතුප්පාද සිතෙන් සිනහව උපන්නනේ මේ සිත සහ හසිත කියන සිනහවන් දෙක පමණයි. එතකොට අනිත් සිනහවන් උපදන්නේ වෙනත් සිත් තියෙනවා. අපි ඒ සිත් වෙනම ඉගෙන ගන්නවා. ඒ කියන්නේ අපි කිව්වා අකුසල සිත්වල සිනහව උපදනවා. කිව්වා ඉස්සරහට එන සෝමනස්සහගත ඥාන සම්ප්‍රයුක්ත සහ විප්‍රයුක්ත සිත්වලින් සිත්පත් මේ සිනහව උපදනවා. ඊට අමතරව මේ එකක විශේෂත්වයක් තියෙන මේ සෝමනස්සහගත හසුතුප්පාදේ කියන සිතින් උපදන්නේ උපදන සිත සිත සහ හස්ත කියන සිනහන් දෙක පමණයි. අන්න ඒක තමයි මෙතනදී ඉගෙන ගන්න ඕන කාරණා. එතකොට අකුස අහේතුක සිත් 18 ඇත්තේ සෝමනස්සහගත සිත් දෙකකි, උපේක්ෂාසහගත සිත් තුනකි, සුඛසහගත සිත් එකකි, දුක්ඛසහගත සිත් එකකි. අකුස සිත් 12, අහේතුක සිත් 18 යන සිත් 30ට අශෝභන සිත්යයි කියනු ලැබේ. මතු කියනු ලබන එක් ක්‍රමයකින් 59ක් වූද තවත් ක්‍රමයකින් 91ක් වූද සිත්වලට ශෝභන සිත්යයි කියනු ලැබේ. දැන් අපි මෙතෙන්දී මේ සිත් තරසිත් 89 වූ 121ක් කියලා අපි ඉගෙන ගත්තා. අපි ඒක ශෝභන සහ අශෝභන කියලා ආකාරයට සිත් ටික බෙදීම මෙතන සඳහන් කරනවා. මේක පොඩ්ඩක් ඉගෙන ගන්නමු. එතකොට කාමාවචර සිත් 54, ඊටසේ රූපාවචර සිත් 15ක් තියෙනවා කියලා අපි ඉගෙන ගත්තා. අරූපාවචර සිත් සිත් 12ක් කියලා අපි ඉගෙන ගත්තා. ලෝකෝත්තර සිත් 8. ඒ වීතිකෙන් මෙන්න මේ කියන අකුසල සිත් 12යි අහේතුක සිත් 18යි අපි එකට අරගෙන මේ ටික අපි ගන්නවා අශෝභන සිත් කියලා. අශෝභන සිත් අශෝභන සිත්තර කියල 30යි. අශෝභන සිත් 30යි. මේ ටික ඔක්කොම ඉතුරු ටික, ඒ කියන්නේ මේ ටිකත් එක්ක
මේක අපි ගන්නවා සෝමන සිද්ධිය. සෝමන සිද්ධිය එතකොට එකාකාරයෙන් 59ක් හෝ 91ක් නේ. එතන 30යි. හරිද? අනු එක කිව්වේ 121 එකෙන් 30 අඩු කරාම අනු එකයි නේ. එක 121ක් ගත්තාම 91යි. 89ක් ගත්තාම 59යි. ඒ විදිහ තමයි බෙදාගත්තේ. මේ දෙක සෝමන සිත් කියලා අරගෙන ටික අසෝමන සිත්. මේ ටික අසෝමන සිත් කියලා අරගෙන ඉතු ටික සෝමන සිත් කියලා ගත්තා. ඒක තමයි ඒ කියලා දෙන්නේ. ඒක අපි අපි අවසන් කරා අහේතුක ක්‍රියාසිද්ධික. අපි තා පොඩි වෙලාවක් තියෙනවා. එතකොට අපි ගණන් දෙන්නේ කාමාවචර කුසල සිත්තර. දැන් මේ සම්බන්ධයෙන් අපි ඉක්උත් ගැටු තියෙනවද? අපිට තා පොඩි වෙලාවක් තියෙන්නේ එහෙමත් අපිට ඉක්උත් ගැටු සාකච්ඡා කරන්න බැරි තමයි ඊළඟ දවසේ ඊළඟ පාඩුවට යමු. වෙලා මනේ වෙලි කරන්න. උපත්යට පස්සේ තියෙනවද? මේ සම්බන්ධයෙන් මේ දක්වා උපත් අපහැදිලි තනක් සාකච්ඡා කළේ නැහැ. ඔව්. ඔව් ඒ චිත්ත වීති වලදී අපි ඉගෙන ගන්නවා. අනිවාර්යෙන් ඒක තේරුම් ගන්න අපි කියනවා මනෝද්වාරම් වජ්ජන සිතට චිත්ත වීදී කියනවා තමනම ක්‍රියා ක්‍රියාව අනුව වොත්තපන කියලා. දැන් වොත්තපන කියන්නේ නිශ්චය කරන සිත කියන අර්ථය. ඒතර වොත්තපන සිත හැම විශ්යම මේ මනෝද්වාරම් වජ්ජන සිත. ඉතින් ඉස්සරහට අපිට ඉගෙන ගන්න පුළුවන්. ඒතකොට වොත්තපනේ අනිවාර්යෙන් ඇති වෙන්න ඕන මේ ඒක ඇති වෙන්නේ නැතුව පංචද්වාරයට එන අරමුණක් අඳුරගන්න බෑ. ඔත්තපණේ ඇති වෙන ඔත්තපණේ කිව්වේ ඔය කියන මනෝද්වාර වර්ජන සිත. ඒක පංචද්වාර වර්ජනය ඇති වෙලා අපුව මේ මනෝද්වාර වර්ජනයත් ඇති වෙනවා. ඒක වෙනස් කියන්නේ මනෝ මනෝද්වාරයේ තියෙන අරමුණ සඳහා පංචද්වාර වර්ජන සිත ඇති වෙන්නේ නැහැ. හැබැයි පංචද්වාරයෙන් එන අරමුණ සඳහා මනෝද්වාර වර්ජන සිත ඇති වෙන්න ඕන. නැතුව ඒක අරමුණ අඳුරගන්න බෑ. චිත්ත විද්‍ය ඇති වෙන්න බෑ. තේන්න වොත්තපණය වෙන්න ඕන. තේරෝ. ඒ ධම්මාරම්භ එන්න බැරි ධම්මාරම්භ. දැන් ධම්මාරම්භල කියන්නේ අපි හිතමු අපිට කලින් සිතුවිල්ල මතක් වුණා. අරමුණ ඒකනේ. ඒක නැහැතාවද? නැහැ. කනතාවද? නැහැ. නාසිකාවද? නැහැ. දිවතාවද? නෑ චරිතාවද? නෑ නෑ. ඒ අරමුණු කියන්නේ මනෝද්වාරය. ඒ අරමුණ අපිට කලින් වේදනාවක් එක්කම මතක් වුණා කියන මතක් වෙන්න පුළුවන්. ඒ ඔක්කොම එන්නේ මනෝද්වාරය. ඒ පංචද්වාරය කියන්නේ පංචද්වාරට අනුව වෙන අර්ථික විතරයි. ඒ ටික අනිත් ඒ ඔක්කොම මනෝද්වාරය. ඒතර මනෝද්වාර පංචද්වාරයට ආවා මනෝද්වාර මනෝද්වාරයේ සිට ඇති වෙනවා. දැන් චිත්ත රීති ගත්තාම දැන් එහෙමයි. අපි අර එක තව ඉස්සරහට කියනවා. දැන් තේරෙන්න නැහැ ඔබට කියන්න ඕනක් දැන් අපි ඉඳ පහට රූපයක් දැක්ක කියලා. පහට රූපයක් දැක්කම ඒකේ දැන් ඇහි ඇති වෙන සිත් කියන්නේ මොනවද? දැන් ස්ථානියද ඇස්ස කන දැන් අපි අභිනෝක පටන් ගමු. ඇස කන නාසය දිව ශරීරය හරි. ඊට පස්සේ දැන් අපි මේක සූත්‍ර පිටකේදී අපි ඉගෙන ගන්නේ ඇහි ඇතුලේ මොකද්ද? චක්කු විඥානය. කනේ ශ්‍රෝත විඥානය. නාසයේ ධ්‍යාන විඥානය. දිවේ යුවා විඥානය. ශරීරයේ කාය විඥානය. මනසේ මනෝ විඥානය.
අපි හැමතිස්සෙම මෙතනදී කරගන්නේ විඥාන කියන්නේ සිත් හයක් ගැන විතරයි කරගන්නේ. සිත් හයක් ගැන විතරයි කරගන්නේ. හැබැයි සිත් හය වුණාට ඇසේ ඇත්තටම කීයක්ද තියෙනවද සිත්? දෙකක් ඇතුළේ. කනේ කොච්චර? දෙකයි. නාසයේ දෙකයි. දිවේ දෙකයි. ශරීරයේ දෙකයි. මනෝද්වාරයේ එකයි. මෙතන 10යි. මෙතන 10යි. ඔක්කොම සිත් කියක් තියෙනවද? ඔක්කොම සිත් කියද? ඔක්කොම සිත් 89යි. මෙතන 10ක් ඇතුළේ තියෙනවා. එතන මෙතන කියක් තියෙනවද? 79යි. 79යි. හරි. සිත් 79 මනෝද්වාරය කියනවා. ඒක වරකට දෙකයි. ඒක වරකට දෙකයි. ඒක වර්ග වශයෙන් 79ක් ඇතුළේ මනෝද්වාරය. කන්නේ? ඒක මොකද ප්‍රශ්නේ වෙයි? නමතු කරා. ප්‍රශ්නේ මොකද වෙයි? දැන් අපි ద్వාර සිත්වල අපි කියවා චක්ෂු ద్వාරයේ තියෙන සිත් ගන්නාම චක්ෂු ద్వාරයේ කියලා ගත්තහම සිත් අපි එක සඳහන් ඉස්සරහට එනවා මේ ස්ථානයේ බලමු කෙනෙක් කියන්නේ චක්ෂු ద్వාරික සිත් කියනවා චක්ෂු ద్వාරික සිත් ගන්නකොට 46ක් තියෙනවා ඒක තමයි ගන්න. හැබැයි ඇසේ තියෙන සිත් දෙකයි තියෙනවා. චක්ෂු ద్వාරික සිත් ඇසේ තියෙන සිත් දෙකයි චක්ෂු ద్వාරික සිත් 46ක් වෙනවා. ඒ කියන්නේ මේ මෙහෙන් අරමුණ ඇතුළු වුණාම ඇහැට අරමුණක් ඇතුළු වුණාම මොකද ඇතුළේ රූපේ නැත්තම් මෙතන වර්ණය. අපි රූපය කියලා ගමු දැන්. රූපයක් ඇතුළු වුණාම අරමුණක් ආවම ඇසේ සිත් දෙකයි ඒ කියන්නේ එකයි එක වෙලාවක ඇති වෙන්නේ එක. කර්ම දෙකයි ඇති වෙන්නේ. එකයි ඉතුරු ටික ඔක්කොම ඉතුරු 44ම ඇති වෙන්නේ මනෝද්වාරයේ. හැබැයි අරමුණ තුනේ මෙතනින් ඒ අරමුණ අරබයා මනෝද්වාරයේ 44ක් ඇති වෙනවා. මෙතන ඇති වෙන්නේ එකයි. චක්කුඤ්ඤයනේ විතරයි. මේකයි ඇත්තට ගැඹුරින් හිතන්නේ මේ තේරුම් ගන්න ඉස්සරහට අපි මේ ద్వාර සංග්‍රහය කියන එකක් වෙනවා අපි ඒකෙදී මේක පැහැදිලිවම සිත් ටික ඔක්කොම ඉගෙනගෙන තමයි එතන දෙයක් වෙන්නේ. එතකොට ඇහැට රූපයක් පේන්නම් අර මනෝද්වාරයේ තමයි මේක තේරුම් ගන්න ටික සිත් ටික ඔක්කොම එකුව පංචද්වාර වර්ධනය ඇති වෙන්නේ මනෝද්වාරයේ. මනෝද්වාරයේ මනෝද්වාර වර්ධනය ඇති වෙන්නේ මනෝද්වාරයේ. දැන් පංචද්වාර වඤ්ජනය කියලා කිව්වට ඒක පංචද්වාර හොයේ ඇති වෙන සිතක් නෙමෙයි. ඒක ඇති වෙන්නේ මනෝද්වාරය. නම කියන්නේ අර පංචද්වාරයෙන් එන අරමුණ ආවර්ජනය කරන දුන්න නිසා නම දුන්න එහෙම. නමුත් ඇති වෙන්නේ මනෝද්වාරය. චිත්ත විදේ මනෝද්වාරය. ඒක පිළිවෙලින් ඉස්සරහට යනකොට වැටෙනවා. දැන් අපිට ඉස්සර සිත් ටික දැන නැති නිසා තමයි හරි වැටෙනවා අපිට. දැනට දැනෙන්නේ වෙන මොනවද මේ දක්වා කියන ප්‍රශ්න දෙක දෙකක් තියා හිතුව සිත්තරා කුසල ආයේද මට දැනමු කල්ද ඉතුරන්න විකල පරිසරයේ සකස් වුණොත් විතරයි එක බල වෙන්නේ. එහෙනම් මේක නරක එකක් කියලා ගත්තොත් මෙතන තියාගන්න වාසිය අතන දාන්නේ හරි. ඒක හොඳ එකක් නම් මෙතන තියාගන්න එතන දාන්න. අනේකට සුසුසු පරිසරය අපි සකස් කර සකස් වෙනවා. අකුසලයන් තියෙනවා. සාදු සාදු සාදු. අද දිනත් අපි ධර්මදේශයේ මුදල් ශ්‍රවණයෙන් අත්පත් කරගත් සියලු කුසල කර්මයන් අප සියලු දෙනා නමින් මියගෙන කෙනෙක් වෙනවා. මේ සියලු දෙනාට අනුමෝදන් වෙත්වා. අනුමෝදන් මේ අනුමෝදන් වීමෙන් ඒ සිල් දෙනාටම අමා මහ නිවන් සබ ලැබීමට හේතු වාසනා වේවා. ඒ වගේම අප අවීචීස්ත බවක් දක්වා යම් කිසි කෙනෙක් සිටිනා ඒ සිල් දෙනාට මේ අනුමෝදන් වෙත්වා. ඒ අනුමෝදන් වීමෙන් ඒ සිල් දෙනා බලාපොරොත්තු වන බෝධිගයේ අමා මහ නිවන් සම්පත් ලැබීමට හේතු වාසනා වේවා.
Kebab ini apa silu dina atau ni antar kerja silu khususnya karamnya. Apa balapan itu yang boleh ini, amal-amal ni yang sempat terbang ini, ini ruas nadi, bahasa, bahasa, bahasa.